Hello everybody, welcome back to SL Daily English YouTube channel. ඉතින් අදත් අපි වෙනදා වගේම YouTube channel එකට අපි ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අදත් අලුතින් වීඩියෝ එකක් අරගෙන ආවලා තියෙනවා SL Daily English YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ should, could සහ would කොහොමද භාවිතා කරන්න කියලා. ඉංග්‍රීසි භාෂාවේ අපි should, could සහ would කියන එක අපි modal verbs කියලා සඳහන් කරනවා. modal verbs කියලා සඳහන් කරනවා. ඉතින් ගොඩක් ප්‍රශ්න අහන්න ඊට පස්සේ ගොඩක් ප්‍රශ්න අහනකොට should කියන එක අපි භාවිතා කරනවා. could කියන එක ප්‍රශ්න අහනකොට would කියන එකත් අපි ප්‍රශ්න අහනකොට භාවිතා කරනවා. ඉතින් ගොඩක් දේවල් සඳහා වාක්‍ය කතා කරන භාෂාවෙත් අපි would, could, should කියන එක භාවිතා කරනවා. අපි දැන් පළමුවෙන්ම බලමු should කියන එක කොහොමද භාවිතා කරන්න කියලා. ඉංග්‍රීසි භාෂාවේදී should කියන එක අපි භාවිතා කරන යම් කිසි දෙයක් හඳුන්වා දීම සඳහා යම් කිසි දෙයක් එක්ස්ප්‍රෙස් කිරීම සඳහා අපි should කියන එක භාවිතා කරනවා. ඊට අමතරව අපි යම් කිසි දෙයක් නිර්දේශ කිරීම සඳහා එහෙම නැත්නම් recommend කිරීම සඳහා අපි should කියන එක භාවිතා කරන්න පුළුවන්. ඊට අමතරව අපි යම් කිසි දෙයකට අපි බැඳී සිටිනවා නම් obligation කියලා කියන ඉංග්‍රීසි භාෂාවේදී obligation වලටත් අපි should කියන එක භාවිතා කරනවා. හොඳයි, අපි දැන් බලමු උදාහරණයක් should කියන එක කොහොමද භාවිතා කරන්න කියලා. යම් කිසි දෙයක් හැඳින්වීම සඳහා යම් කිසි දෙයක් එක්ස්ප්‍රෙස් කිරීම සඳහා අපිට කියන්න පුළුවන් John should be here. John should be here soon. John should be here soon කියලා අපිට කියන්න පුළුවන්. අපි බලමු should කියන එක කොහොමද භාවිතා කරන්න කියලා. recommend කිරීම සඳහා යම් කිසි දෙයක් නිර්දේශ කිරීම සඳහා එහෙම නැත්නම් යම් කිසි දෙයක් යෝජනා කිරීම සඳහා අපි should කියන එක භාවිතා කරනවා. දැන් අපි කොහොමද should කියන එක භාවිතා කරන්නේ යම් කිසි දෙයක් යෝජනා කිරීම සඳහා. දැන් අපි බලමු ඔයාගේ යාළුවෙකුට උණ හැදිලා ඉන්නවා. අපිට කියන්න පුළුවන් you should consult a doctor. You should consult a doctor. ඒ කියලා කියන්නේ ඔයා වෛද්‍යවරයෙක්ගෙන් උපදෙස් ලබා ගත යුතුයි. consult කියලා කියන්නේ උපදෙස් ලබා ගන්නවා කියන එක. You should consult a doctor. දැන් අපි උදාහරණයක් බලමු. ඒ උදාහරණයෙන් බලමු අපි කොහොමද යම් කිසි දෙයක් නිර්දේශ කිරීමට යම් කිසි දෙයක් recommend කිරීමට should කියන එක භාවිතා කරන්න කියලා. ඔයා ડોක්ටර් ගාවට ගියාට පස්සේ ડોක්ටර් කියනවා you should take a bed rest. You should take a bed rest. ඒ කියන්නේ ඇඳට වෙලා විවේකී ගත යුතුයි කියන අදහසයි මෙහිදී භාවිතා කරන්නේ. ඉතින් should කියන එක අපි භාවිතා කරනකොට විය යුතුයමයි කියන එක අදහස තමයි should කියන එකෙන් භාවිතා කරන්නේ. ඒ කියන්නේ කළ යුතුයි කියන එක, කළ යුතුයමයි කියන එක තමයි should කියන එකෙන් භාවිතා වෙන්නේ. ඉතින් අපි ඒ උදාහරණයම බලමු. දැන් අතීතයේදී කොහොමද should කියන එක භාවිතා කරන්න කියලා. අපිට දැන් කියන්න ඕන නම් ඔයා වෛද්‍යවරයෙක්ගෙන් උපදෙස් ලබා ගන්න තිබුණා. අපි අතීතයේදී භාවිතා කරනවා නම් අපි කියන්නේ should have කියන එක තමයි අපි භාවිතා කරන්නේ. You should have consulted a doctor. You should have consulted a doctor. should have කියලා තමයි අතීතයේදී අපිට should කියන එක භාවිතා කරන්න ඕන නම් අපිට කියන්න වෙන්නේ. ඉතින් අපි බලමු negative verb එකක් කොහොමද අපි should භාවිතා කරලා කියන්නේ කියලා. should not කියන එක තමයි අපි මෙතන භාවිතා කරන්නේ. should not එහෙම නැත්නම් shouldn't කියන එක shouldn't කියලා කියන්න පුළුවන් කෙටි කරලා කියන්න ඕන නම් shouldn't එහෙම නැත්නම් should not කියලා තමයි අපි කියන්නේ. You should not consult a doctor. You shouldn't consult a doctor කියලාත් අපිට කියන්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු should කියන එක භාවිතා කරන්නේ ඒ උදාහරණෙම යොදලා ප්‍රශ්නයක් ඇසීම සඳහා. අපිට කියන්න පුළුවන් should I consult a doctor? Should I consult a doctor? කියලා කියන්න පුළුවන් අපිට ප්‍රශ්නයක් ඇසීම සඳහා. ඉතින් අපිට යම් කිසි දෙයක් අනාගතයේදී සඳහන් කිරීම සඳහා අපි කොහොමද should කියන එක භාවිතා කරන්න කියලා දැන් බලමු. අපිට කිසියම් දෙයක් අනාගතයේදී සඳහන් කිරීමට should කියන එක භාවිතා කරනවා නම් අපි should කියලාම තමයි භාවිතා කරන්නේ. දැන් අපි යමු උදාහරණයකට. When you go to Sri Lanka, you should visit Kandy temple. When you go to Sri Lanka, you should visit Kandy temple. ඒ ආකාරයට තමයි අපි පැවසිය යුත්තේ අනාගතයේදී should කියන එක අපිට භාවිතා කරන්න ඕන නම්. ඉතින් අපි ඊළඟ උදාහරණයට යමු. ඊළඟට අපි කතා කරමු would කියන එක. would කියන එක කොහොමද ඉංග්‍රීසි භාෂාවේ භාවිතා කරන්නේ කියන එක. would කියන එක අපිට භාවිතා කරන්න පුළුවන් අපි polite request. එහෙම නැත්නම් කාට හරි polite request එකක් කිරීම සඳහා අපිට would කියන එක භාවිතා කරන්න පුළුවන්.
අපි දැන් බලමු උදාහරණයකට ඊට අමතරව imaginary result එහෙම නැත්නම් යම්කිසි දෙයක් අපි යම්කිසි දෙයක් අනාගතයේදී කිරීමට බලාපොරොත්තු වෙනවා නම් අපිට would කියන එක භාවිතා කරන්න පුළුවන්. දැන් මම උදාහරණයක් දෙන්නම් ඔයාලට. If I win a lottery, I would quit my job. I would quit my job. ඒ දේ තාම වෙලා නැහැ. නමුත් ඔයා imaginary result එහෙම නැත්නම් ඔයා මතකේ ඔයා හිතේ තියාගෙන ඒ අදහස ප්‍රකාශ කරනවා. If I win a lottery, I would quit my job. ඉතින් අපි බලමු polite request එකක් කරන්නේ කොහොමද කියන එක would භාවිතා කළා. අපිට කියන්න පුළුවන් would you pass me the pen? Would you pass me the pen කියන එක අපිට කියන්න පුළුවන්. polite request එකක් කරන ඕන කාට හරි polite request එකක් කිරීම සඳහා would කියන එක භාවිතා කරන්න පුළුවන්. Would you be able to කියලා අපිට කියන්න පුළුවන්. Would you be able to give me your pen? Would you be able to give me your pen කියලා අපිට කියන්න පුළුවන් would භාවිතා කරලා. අපිට අපි තව උදාහරණයක් බලමු would කියන එක භාවිතා කරන්නේ කොහොමද කියලා. request එකක් කිරීම සඳහා අපිට restaurant එකේදී අපිට අහන්න පුළුවන් would you like to have some sauce? Would you like to have some sauce? would කියන එක භාවිතා කරනවා යම් කිසි දෙයක් රික්වෙස්ට් කිරීම සඳහා අපිට would කියන එක භාවිතා කරන්න පුළුවන්. දැන් අපි උදාහරණය බලමු would කියන එක කොහොමද භාවිතා කරන්නේ අතීතයේදී කියලා. would have කියලා තමයි අපි භාවිතා කරන්නේ. would have කියලා අතීතයේදී යම්කිසි දෙයක් ප්‍රකාශ කිරීම සඳහා would have කියලා කියනවා. ඉතින් අපි දැන් අපි බලමු උදාහරණයකට you would have requested extra bags. You would have requested extra bag. ඔයා අමතර බෑග් වගේක් රික්වෙස්ට් කරන්න තිබ්බ කියන එක තමයි ඒ උදාහරණයෙන් අදහස් කරන්නේ. I think දැන් අපි බලමු negative term එකක් අපි කොහොමද පාවිච්චි කරන්නේ would යොදලා. would not කියලා තමයි අපි පාවිච්චි කරන්නේ. You would not කියලා තමයි අපි would negative verb එකක් negative term එකක් ප්‍රකාශ කරන්නේ would not. wouldn't කියලා අපිට කියන්නත් පුළුවන්. you wouldn't go there කියලා අපිට කියන්න පුළුවන්. would not කියන එක තමයි එයින් ප්‍රකාශ. ඉතින් දැන් අපි බලමු could කියන එක අපි ඉංග්‍රීසි භාෂාවේ කොහොමද යොදන්නේ කියන එක කොහොමද යොදන්නේ කියලා. could කියලා අපිට භාවිතා කරන්න පුළුවන් යම් කිසි දෙයක් සිදුවීමට යනවා නම් අපි could කියන එක භාවිතා කරන්න පුළුවන්. එහෙම නැත්නම් can කියන එක අපි could කියලා භාවිතා කරන්නත් පුළුවන්. අපි බලමු උදාහරණයක්. අපිට අපේ boss phone එකෙන් කතා කරලා කියනවා නම් can I have the report by 2 pm? Can I have the report right now or can I have the details now කියලා අපිට boss කියනවා නම් අපිට politely අපිට කියන්න පුළුවන් could you please hold the line? Could you please hold the line? could කියන එකත් අපි polite යම් කිසි දෙයක් අපිට politely අපිට කියන්න ඕන නම් could කියන එක අපිට භාවිතා කරන්න පුළුවන්. could you please කියලා අපිට පටන් ගන්නත් පුළුවන්. could I have කියලා කියන්න පුළුවන්. ඒ විදිහට තමයි could කියන එක භාවිතා කරන්නේ. ඉතින් could කියන එක negative term එකක් විදිහට අපිට භාවිතා කරන්න ඕන නම් couldn't කියලා තමයි අපි භාවිතා කරන්නේ. you couldn't කියලා අපිට කියන්න පුළුවන්. ඉතින් could කියන එක අපිට භාවිතා කරන්න පුළුවන් යම් කිසි දෙයක් possibilities අපිට could කියන එක භාවිතා කරන්න පුළුවන් possibilities ඒ කියන්නේ යම් කිසි දෙයක් පුළුවන්ද කියන අදහස ප්‍රකාශ කිරීම සඳහා අපිට භාවිතා කරන්න පුළුවන්. ඊට අමතරව අපිට භාවිතා කරන්න පුළුවන් could කියන එක රික්වෙස්ට් කිරීම සඳහාද අපිට could කියන එක භාවිතා කරන්න පුළුවන්. could භාවිතා කරලා අපි බලමු දැන් අපි යම් කිසි දෙයක් රික්වෙස්ට් කරන්නේ කොහොමද කියලා. could I have more sauce please? Could I have more sauce? Could I have the menu please කියලා කියන්න පුළුවන් රෙස්ටෝරන්ට් එකට ගියාට පස්සේ. ඊට පස්සේ අපිට කියන්න පුළුවන් shopping mall එකට ගියාට පස්සේ අපිට කියන්න could I try this please කියලා අපිට කියන්න පුළුවන්. ඒ විදිහට තමයි අපි could කියන එක ඉංග්‍රීසි භාෂාවේදී භාවිතා කරන්න කියලා. මම හිතනවා දැන් පැහැදිලි ඇති කියලා කොහොමද could, would සහ should කියන එක භාවිතා කරන්නේ. අන්තිම අවසාන වශයෙන් කියන්න තියෙන්නේ could, should, would භාවිතා කරලා වාක්‍ය හදන්න, ප්‍රශ්න හදන්න, ඒ වගේම recommend කරන දේවල් කොහොමද recommend කියන එක recommend කරන්නේ යම් කිසි දෙයක් නිර්දේශ කරන්නේ කොහොමද, යම් කිසි දෙයක් යෝජනා කරන්නේ, යම් කිසි දෙයක් අදහස් ප්‍රකාශ කරන්නේ කොහොමද කියලා would, should, could භාවිතා කළා ප්‍රශ්න හදන්න කියලා අපි ප්‍රශ්න හදන්න කියලා කියනවා අවසාන වශයෙන්.
ඉතින් අදත් බොහොම ස්තුතියි YouTube channel එක සමග සම්බන්ධ වීම. වෙනදා වගේම කියන්න තියෙන like කළා, share කළා, subscribe කරන්න SL Daily English YouTube channel එක. බොහොම ස්තුතියි. Thank you so much one more time and see you in another video tomorrow. Thank you guys. Please subscribe to my channel. I really appreciate your time.